Hi guys, welcome back to my YouTube channel. කොහොමද ඉතින් ඔයාලට ඔයාලා හොඳින් ඉන්නව නේද? අද වැස්ස දවසක්. උදේ ඉඳන් දිගටම වැස්ස පොඩ්ඩක්වත් නවත්තන්නේ නැහැ. ඒක දිගටම වැස්ස. ඉතින් මං හරි ආසයි වැස්ස දවස් වලට. දැන් නම් ටිකක් හවස් වෙලා. ඒ නිසා මට හිතුණා කොෆි එකක් බිව්වොත් හොඳයි කියලා. ඉතින් කෝපි එකක් නිකම්ම බොන්න බැරි නිසා මට හිතුණා රසම රස ලැවරි එකක් හදාගත්තොත් හොඳයි කියලා. ඉතින් ඒක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තමයි මං අද යන්නේ. ඉතින් බලමු මම මේක කොහොමද හදාගන්නේ කියලා. මම දැන් පොල් ටික ගාගත්තා. පොල් බෑග් විතර පොල් මං ගන්නවා පැණි පොල් එක හදන්න. ඊට පස්සේ මං තාච්චියක් රත් වෙන්න තියලා ඒකට සීනි චුට්ටක් එකතු කරගන්නවා. මම මෙතන සීනි ග්‍රෑම් 150ක් විතර ගත්තා. සීනි ඔක්කොම ටික එකතු කරන්නේ මං ගත්තේ වලින් චුට්ටක් එකතු කරලා මුලින්ම සීනි ටික කර ගන්නවා. මේ විදිහට සීනි ටික ඔක්කොම දිය වෙනකන් සීනි ටික කර ගන්නවා. මෙතනදී ලිප අඩු කරලා සීනි ටික කර ගන්න. මොකද සීනි ටික එකපාරට කර වුණොත් එහෙම අපේ පැණි පොල් එකේ කර රහක් එන්න පුළුවන්. දැන් මේ සීනි ටික හොඳටම දිය වුණාට පස්සේ අපි මේකට වතුර චුට්ටක් එකතු කරගන්නවා. වතුර ගොඩක් එකපාර එකතු කරගන්න එපා. එහෙම වුණොත් මේ පැණි එක එකපාරටම හයි වෙන්න පුළුවන්. ඒ නිසා වතුර චුට්ටක් එකතු කරලා මේ ටික දිය කරගන්නවා. ඊට පස්සේ අපේ ඊතුරු සීනි ටිකත් මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ මං ටික වතුර දදා පස්සේ දාපු සීනි ටිකක් දිය වෙනකම්ම වතුර එකතු කරගන්නවා. මෙතනදී වතුර චුට්ටක් වැඩි වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. මොකද අපි පොල් ටික එකතු කරාට පස්සේ ඒ උණලා තියෙන වතුර ටික හින්දෙනකම්ම මේක ලිපේ තියාගන්න ඕනේ. දැන් මං අපේ පැණි මිශ්‍රණයට කරදමුංගු වැට දෙකක් එකතු කරගන්නවා. ඒ වගේම මගේ රස අනුව ලුණු චුට්ටකුත් එකතු කරගන්නවා. පැණි එක උතුරගෙන එනකොටම මං ටක් ගාලා පොල් ටික එකතු කරගන්නවා. පැණි එක ගොඩක් වෙලා ලිපේ රත් වෙවි තියෙන්න දෙන්නේ නැහැ. එහෙම වුණොත් එහෙම අපේ පැණි ටික පත් පැණි වෙනවා. ඒ කියන්නේ බැරි වෙලා හරි එහෙම වුණොත් අපේ පැණි පොල් එක ගල් වෙන්න පුළුවන්. මම පොල් පොඩ්ඩක් වැඩිපුර ගත්ත නිසා පොල් පැණි එක හදාගත්තට පස්සේ මං චුට්ටක් එකකින් කාලා බැලුවාම ඒකේ පැණි රස ගතියත් මදි. ඒ වගේම පාටත් මදි. මෙතන ලා පාටක් ඇවිත් තියෙන්නේ. ඒ නිසා මං ඉක්මනටම කරපු දේ තමයි ආයෙත් තාච්චියක් ලිපේ තියලා අර විදියටම සීනි ටිකක් කරගත්තා. ඒ සීනි ටිකක් කරලා ඒක මේ පොල් පැණි මිශ්‍රණයට දාගත්තා. දැන් ඊට පස්සේ මට ඒකෙන් ලස්සන පාටක් ලැබිලා තියෙනවා. ඔයාලටත් හදිස්සිය හරි එහෙම වුණොත් ඒ විදියට කරගන්න. දැන් මං ඉන්දියාප මිශ්‍රණය හදන්න යන්නේ. ඉතින් මං ගත්ත ඉන්දියාප පිටි පැකට් එකේ තියෙන්නේ ඇල් වතුරෙන් අනන්න කියලා. ඉතින් ඔයාලා ගන්න ඉන්දියාප පිටි පැකට් එකේ තියෙන විදිහට ඔයාලා ඒක හදා ගන්න ඕනේ. මොකද සමහර ඉන්දියාප පිටි පැකට් වල තියෙනවා මද රස්නේ උණු වතුරෙන් අනන්න කියලා. ඒ නිසා ඔයාලා ගන්න ඉන්දියාප පිටි පැකට් එකේ සඳහන් වෙන විදිහට මේක හදා ගන්න. පිටි ටික භාජනයකට දාලා ඊට පස්සේ මම මේකට මගේ රස අනුව ලුණු එකතු කරගන්නවා. ලුණු එකතු කරලා ඒක පිටි ටිකත් එක්ක කලවම් කරගන්නවා. මම මෙතන චුට්ටක් පිටි වැඩිපුර ගත්තා. මොකද ලැවරිය හදලා ඉතුරු වුණොත් මම ඉතුරු ටිකෙන් ඉන්දියාප ටිකකුත් හදා ගන්නවා. දැන් වතුර ටික එකතු කරන ගමන් ඉන්දියාප පිටි ටික කලවම් කරගන්න ඕනේ. වතුර ඔක්කොම එකපාර එකතු කරන්නේ නැහැ. එහෙම වුණොත් වතුර වැඩි වෙන්න පුළුවන්. වතුර ටික එකතු කරන ගමන් මේක කලවම් කරලා අතේ නොයැලෙන පදමක් එනකන් ගුලියක් වගේ එනකන් මේක අනා ගන්න ඕනේ. දැන් ඔයාලට පේනවනේ මේක අතේ ඇලෙන්නේ මුකුත් නැහැ. ඉතින් මේ පදම එනකන් වතුර චුට්ට දදා මේක හදා ගන්න ඕනේ. මල් ළඟ තියෙන්නේ පොඩි ඉන්දියාප තට්ටු. ඒ නිසා මම කරන වැඩේ තමයි ලන්ච් ෂීට් එකක් අරගෙන ඒක හතරට කපලා ඒක උඩට තමයි ඉන්දියාප මිශ්‍රණය මිරික ගන්නෙ. ඊට පස්සේ ඒක උඩට පැණි පොල් දාලා මේ වීඩියෝ එකේ පෙන්ලා තියෙන විදිහට නමා ගන්නවා. ඊට පස්සේ ලැවරිය එක පරිස්සමට අතට අරගෙන හිමීට ඉන්දියාප තට්ටු උඩින් තියාගන්නවා. මේ විදිහට එක ඉන්දියාප තට්ටුවකට ලැවරිය දෙකක් දාගන්න පුළුවන්. මං ගාව ලොකු ඉන්දියාප තට්ටු නැති නිසා මං තව ක්‍රමයකට ටිකක් ලොකු ලැවරිය හදාගන්න try කරා. ඉතින් ඒකට මම ස්ටීමර් එක උඩට සුදු රෙද්දක් දාලා ටිකක් ලොකුවට ලැවරිය එක හදාගෙන මේ උඩින් තියාගත්තා. ඒකත් හොඳටම තිබුණා. ඉතින් මේ විදිහට මං හදාගත්ත පැණි පොල් ටික ඔක්කොම ඉවර වෙනකම් මම ලැවරිය හදාගත්තා. ලොකු ඒවයි පොඩි ඒවයි දෙකම.
මම මේ ලැවරියා ටික ඔක්කොම තඹ ගත්තේ මගේ රයිස් කුකර් ස්ටීමර් එකේ. ඒ වගේම තමයි මම මේකට පොල් තෙල් පාවිච්චි කරේ නැහැ. ඒ කියන්නේ මගේ ඉන්දියාප්ප තට්ටු වලටවත් ලන්ච් ෂීට් එකකටවත් පොල් තෙල් ගාලා නෙමෙයි ලැවරියා ටික තියාගත්තේ. ඉතින් මේ තියෙන්නේ මන් තඹ ගත්ත රසම රස උණු මූණු ලැවරියා ටික. ඔයාලගේ ජීවිතෙත් ඔයාලා වැඩියෙන්ම කැමති කෙනත් එක්ක මේ විදිය දවසක එයා ආසම කෑමක් හදලා දීලා ඒක උණුවෙන්ම රස බලන්න තියෙනවා නම් නියමයි නේද? ඉතින් මං ගෙනාපු වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මේ විදිය අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙනකම් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. ඔයාලා හැමෝටම බයි.